ඉතින් කොහොමද හැමෝටම දැන් මම ආපාරක් ඉන්නේ අපේ මාචිගේ. දැන් මම ඇත්තටම තාම බකමුණෙන් හැබැයි මම දැන් හෙට හරි අනිද්දා හරි හෙට නෙමෙයි අනිද්දාට වගේ ගොඩදොට බකමුණෙන් පිටත් වෙනවා ඇරහැරට යන්න. තිරක් කන්දේකම. ඉතින් එතුමාගේ මේ ලොකු වැඩ පිළිවෙලක් යනවා ඇරහැර පැත්තේ. ඉතින් ඒ පැත්තට යන්න යනවා. ඊට කලින් අපි පන්සලේ හාමුදුරුවොත් එක්ක දැන් යන්න යනවා මේ පැත්තේ බකමුණේ තියෙන පොඩි ඇල්ලක් වගේ. ඇල්ලක් කියන්නේ නිකන් පීල්ලක් වගේ. අපි ගිහින් බලමු. ඒ පිහිල්ල මොන වගේද ලස්සනයිද බකමුණ එන කෙනෙක්ට බලන්න දෙයක් ඉදිරිය යන්න පුළුවන්ද බකමුණ ඇවිල්ලා ඔයගොල්ලන්ට ඒ පිහිල්ල ගාවට ගිහිල්ලා බලලා මොන හරි විනෝදයක් ගන්න පුළුවන්ද කියන එක බලමු කියලා. දැන් මම පිටත් වෙන්න යන්නේ බකමුණේ තින්නේ පිහිල්ල හොයාගෙන. හාමුදුරුවොත් එක්ක. එහෙනම් යා හම්බෙමු. මේ තමයි මාචි. මම දැන් මේ පිහිල්ල කියලා කියන්නේ නාන තැනක් ඇත්තටම ඔයගොල්ලෝට ලිෆ්ට් කරලා යන්න පුළුවන් ඉතින් ලස්සන ස්පොට් එකක් තියෙන්නේ. මෙතනින් පල්ලෙහාට බහින්න අමාරුයි. එහා පැත්තෙන් පාරක් තියෙන පල්ලෙහාට බහින්න. දැන් මම පෙන්නන්න ඔයගොල්ලන්ට කොහොමද එතන යන්නේ කියලා. මෙතන ඉස්සරහින් ගියා හැකි. ගිහින් බලමු කොහොමද ලස්සනයිද කියලා. පුළුවන්ද? පුළුවන්. ඉතින් හරියම ලස්සන තැනක් බකමුණට එන කෙනෙක්ට මෙතන රෙකමන්ඩ් කරන්න පුළුවන් ඇවිල්ලා නාගන්න කියලා. කියන්නේ බකමුණ පැත්තේ මේ පැත්තේ ට්‍රිප් එකක් යනවා නම් ඔන්න විනෝද වෙන නියම තැනක්. මහලොකුදුරක නෙවෙයි බකමුණ ඉඳලා මම ඔයගොල්ලන්ට මැප් එකේ ලොකේෂන් එක දාන්නම්. හරිම ෂෝක්. දැන් ගාල්ල පැත්තේ එහෙම ඉන්න කට්ටිය යනවනේ පැට්න.
සල්ලි දීලා. ඉතින් පැට්න සල්ලි දීලා යන්න ඕනේ. ඒ විදිහටම බොහොම ලස්සනට මේ බලන්න අර පැත්තේ ඉඳලා මම හිතන්නේ අඩි 200ක විතර ගමනක් තියෙනවා මේ ඔය කට්ටියට ඔහොම ඉස්සරහින් අර පැත්තේ ඉඳලා රූට් එකකට මෙහෙම පල්ලෙහාට ගිය හැකි. අර පැත්තේ ඉඳලා අතන ඉඳලා කවුරු හරි කෙනෙක් ඉඳගත්තාම මෙහෙම පල්ලෙහාට රූට්න් ගිය හැකි. ඉතින් මම මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. ඔයගොල්ලන්ට කිව්වත් වගේම බොහොම නියම සුපිරි තැනක්. මං ඉස්සර දාන්න ඉස්සරහට. මම එහෙනම් දැනට නවතිනවා. පස්සේ ආවෙමු. ඉතින් එහෙනම් දැන් අපි ආපුසරට යන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්වන්නේ පීල්. ඉතින් මේකේ ලොකේෂන් එකත් මම දැන් සේව් කරගත්තා. මම දැන් ඔයගොල්ලන්ට පෙන්වන ලොකේෂන් එක. ඉතින් බකමුණ පැත්තේ ඉඳලා යනවා නම් නැත්නම් බකමුණ හරහා යනවා නම් ඔයගොල්ලන්ට නාන්න නියම තැනක්. පැට්න ගියා වගේ තමයි. හම්බෙමු.